අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මම AliExpress එකෙන් රුපියල් 2කට ගෙනාපු M4 ස්මාර්ට් බේස්ලට් එක ගැන. මීට ටික දවසකට කලින් මට අහන්න හම්බුණා Aliexpress එකේ new users ලට රුපියල් 2කට items ගෙන්න ගන්න පුළුවන් කියලා. ඉතින් මට මේක අහන්න හම්බ වෙච්ච වෙලාවේ මම අලුත් account එකක් හදලා මට මේක try කරලා බලන්න ඕනේ වුණා. ඉතින් මම අලුත් account එකෙන් රුපියල් 2කට order කරපු පළවෙනි item එක තමයි මෙන්න මේ M4 smart bracelet එක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ මෙන්න මේකේ review එකක්, unboxing එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් වීඩියෝ එකට යන්න. හරි, දැන් අපි මේ smart bracelet එක unbox කරගන්න යන්නේ. මුලින්ම තියෙනවා මෙතන M4 කියලා අහලා තියෙනවා. ඒ වගේම smart bracelet කියලා තියෙනවා. ඉතින් මම order කරේ මෙතන කළු පාට එක. තව තියෙනවා රතු, කහ, කොළ වගේ colors තියෙනවා. ඉතින් මම order කරේ කළු පාට එක. ඉතින් මුල් පෙනුම මේ විදිහට තියෙන. ඉතින් අපි සයිඩ් එකට යමු. සයිඩ් එකට ගිහුවම මෙතන තියෙනවා heart rate එක බලන්න පුළුවන්, blood oxygen බලන්න පුළුවන්, blood pressure එක බලන්න පුළුවන්. පිටිපස්සේ තියෙනවා specifications ටික. අනිත් පැත්තේ සයිඩ් එකේ තියෙනවා motions බලන්න පුළුවන්, calories, distance. මේ විදිහට තමයි box එක තියෙන්නේ. ඉතින් මේක අලවලා නැහැ. මම unbox කරනවා. ඉතින් මේ විදිහට එන්නේ. මුලින්ම වෙන ඒවා වගේ අපේ paperworks ටික පෙන්නනවා. ඉතින් මෙහෙම තියෙනවා. අපි ඒක පස්සේ බලමු. එතකොට charging cable එක තියෙනවා. USB type C නම් නෙමෙයි. අපි මේක ගත්තාම බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි තියෙන්නේ. මේක තමයි බෑන්ඩ් එක. ඉතින් ඊළඟට මේක තියෙනවා. මේක ටච් කරපුවාම තමයි මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ලං කරලා පෙන්නන්නම්. මෙන්න මේක ටච් කරපුවාම තමයි අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන එක එක ඔප්ෂන් වලට මාරු වෙන්න පුළුවන්. ඉතින් මේකේ ඔබලා දැන් අපි මෙතන heart rate එක බලන්න ඕන නම් heart rate එකට ගිහිල්ලා මේක ඔබාගෙන හිටපුවම heart rate එක තියෙන තැනට යනවා. මෙන්න මේ විදිහට එනවා. ඒ වගේ තමයි. ඉතින් බෑක් යන්නෙත් මේකෙන්මයි. රුපියල් 2කට පාඩු නෑ ඇත්තටම කියනවනම්. අපි මේක තව ටිකක් බලවුවොත් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන charging cable එක තියෙනවා. මේක මේ බෑන්ඩ් එකෙන් ගලවලා තමයි හැබැයි මේ charge කරන්න වෙන්නේ. ඒක තමයි මම දැකපු මේකේ disadvantage එක. අපි මේ බෑන්ඩ් එකට set කරන විදිය බලමු. set කරන්නේ මේක උඩින් ගන්නවා මෙහෙම. අරගෙන මුලින්ම එක පැත්තක් දා ගන්න ඕනේ. දාගෙන පොඩ්ඩක් මෙතනින් ඇදලා තද කරලා උඩට දාන්න. බය වෙන්න එපා, මොකුත් වෙන්නේ නැහැ. මේක හෙන හයියයි. හරි. දැන් ටික් ගාලා වැටෙන සද්දකුත් ඇහෙනවා. දැන් අපිට මේක මෙහෙම දාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම පෙන්නුවේ AliExpress එකෙන් රුපියල් 2කට ඕඩර් කරපු අපේ ස්මාර්ට් M4 ස්මාර්ට් බේස්ලට් එක. ඉතින් මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න.